Hello everyone. දැන් ඇත්තටම අද ප්‍රශ්නේ මේකයි. අපි කෙස් යන්නක නවත්තන්න තියෙන කෙස් ටික ආරක්ෂා කරන්න බේත් කීපයක් දෙනවා. විශේෂයෙන්ම Finasteride. Finasteride 0.25. ඊට අමතරව ලියාපදිංචි බේත් තව තියෙනවා. Minoxidil වගේ Minoxidil 5% එක පිරිමින්ට තියෙන 5% එක ඒක ඔළුවේ ආලේප කරන් තියෙන දවස් දෙකපාරක්. ඒකත් එක්කම PRP කියලා ට්‍රීට්මන්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ තමන්ගේම බ්ලඩ් එක අරගෙන තමන්ගේම උදරය අරගෙන ඒකේ කොටසක් ආයත වලට ඉන්ජෙක්ට් කරනවා. දැන් අතර මේවයින් හොඳම බේත මොකක්ද? ඒකෙන් හොඳම Finasteride 0.25. හැබැයි ඒකත් කාලයක් පාවිච්චි කරන්න ඕන වෙනසක් වෙන්න. දැන් ඒකට හේතුව මොකද්ද? ඒකට හේතුව දැන් අපේ කෙස් වල වර්ධන චක්‍රය. කෙස් කියන්නේ සෛල කෙස් වල මේ සෛල වලින් තමයි කෙස් නිර්මාණය වෙන්නේ. එතකොට ඒ සෛල වල ජීවන චක්‍රයක් තියෙනවා. ඒ ජීවන චක්‍රේ ඇනර්ජන් කියන කොටස කෙස් ගහ තිබුණාම ඒක තමයි වර්ධන චක්‍රය. එතකොට තමයි කුරෝසු ඝනකම වර්ණවත් කෙස් කලමක් තියෙන්නේ. අලංකාර කෙස් කලමක් තියෙන්නේ. ඒක ටිලජන් කියලා අක්‍රිය කාලට ගියාම තමයි කෙස් සිනිඳු වෙලා කෙටි වෙලා වර්ණය අඩු වෙලා මුඩු ගතියක්, තට්ට ගතියක් පේන්න පටන් ගන්නවා. ඒතර වර්ධන චක්‍රය සාමාන්‍යයෙන් හිස කෙස් වලට අවුරුදු 5ක් විතර. ඉතින් දැන් උඹ දෙනෙක් දැන් බෙහෙතක් ගන්න සාමාන්‍ය කෙටි කාලයක්. මාස 2ක් 3ක් ගාලා ඒගොල්ලෝ බලනවා මෙතන වෙනසක් වුණාද කියලා. වෙනසක් වුණේ නැත්තම් බෙහෙත් නවත්තනවා. දැන් ඒක වැරදි. මොකද කෙස් ගහේ වර්ධන චක්‍රය අවුරුදු 5ක් නම් හරි. ඒතර මාස 60ක් නම් මාස 2-3ක් ගත්තාම කෙස් මුලට තේරෙන්නේවත් නැති වෙනසක් ඒ බෙහෙත් දීම. මොකද ඒ වර්ධන චක්‍රය දීර්ඝ කරන්න කාලයක් ගන්න ඕන. දැන් Finasteride එකේ වාසිය තියෙන්නේ දවස් දෙකපාරයි ගන්නනේ. අර ඒක ද්‍රාවණයක් හින්දා මේ ඔළුවේ ගාලා කෙස් ටික පීරන්න පුළුවන්. තෙල් ගතියක් නැහැ. Minoxidil වගේ කුරුල්ල ඇති කිරීම, ඔළුව කැසිල්ල, ඉස්සොරි එහෙම ප්‍රශ්නක් නැහැ. and සුළු ප්‍රමාණයක් ඕන. හැබැයි හැමදාම දවසට පොඩි ප්‍රමාණයක් උදේ ඔළුවේ ආලේප කරන්න. and එහෙම කරාම මාස 6ක් 12ක් විතර කාලයක් ගන්නකොට. හරි? ඒතර මාස 12ක් කියන්නේ අතරම කෙස් ගහේ වර්ධන චක්‍රය මාස 60 නම් 12ක් කියන්නේ ඉතින් ඒකේ සෑහෙන පංගුවක්. ඉතින් ඒ වගේ කාලයක් ගත්තාම ඔන්න වෙනසක් ඔගොල්ලෝ තේරෙනවා ඇති. මොකද කෙස්කස් දැන් ඇත්තටම යන්නේක නතර වෙනවා නම් සහ තියෙන කෙස් ටික වඩාත් වැඩි වෙනවා නම් ඒ අවුරුද්ද ඇතුළත ඔගොල්ලෝ කියන්න පුළුවන් දැන් මේ බෙහෙත තමයි සාර්ථකයි කියලා. ඉතින් කලියුත්තේ සාමාන්‍ය බෙහෙත පටන් ගත්තාම මාස 2-3ක් අරගෙන නවත්තන එක නෙවෙයි. සාමාන්‍ය අවුරුද්දක්වත් ගන්න. අනේක දවසට එකපාරක් දාන්න දිගටම පාවිච්චි කරන්න. එතකොට තමයි වෙනසක් වෙන්නේ. ඉතින් කෙස් සම්බන්ධව තව උපදෙස් ඕන නම් ඕන වෙලාවක මතන්න keshatransplant. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්